ඔයා AI එක්ක වැඩ කරන කෙනෙක් නම් දැනටමත් ChatGPT පාවිච්චි කරන්න ඇති. ඉතින් අද මේ වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ ChatGPT වගේම ඔයාට freely use කරන්න පුළුවන් තවත් platform එකක් ගැන. වැදගත්ම දේ මේ platform එකට log වෙන්නේ නැතුව වුණත් ඔයාට වැඩ කරන්න පුළුවන්. අපි යමු මේ මොකක්ද කියලා බලන්න. ඔයා AI පාවිච්චි කරන කෙනෙක් නම් AI එක වැඩ කරන කෙනෙක් නම් ඔයා ChatGPT මේ වෙනකොටත් අනිවාර්යෙන් පාවිච්චි කරලා ඇති. ඉතින් ChatGPT වගේම try කරලා බලන්න පුළුවන් සුපිරි platform එකක් තමයි මේ perplexity.ai. ඉතින් වැදගත්ම දේ තමයි ඔයාට මේකට sign වෙන්නේ නැතුව ඔයාට මේක use කරන්න පුළුවන්. ඒ වගේ තමයි image upload කරන්න, attachment දාන්න වගේ ගොඩක් දේවල් මේ platform එකේදී කරගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කියලා දෙන්න අද ඔයාට sign නොවි වැඩ කරන්න පුළුවන් සුපිරි ප්ලට්ෆෝර්ම් එකක් හින්දා මේක. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයා යයි ඔයාලා Google එකේ සර්ච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් URL එක ටයිප් කරලා කෙලින්ම මේ ප්ලට්ෆෝර්ම් එකට එන්නත් පුළුවන්. ඉතින් ඔයාට ChatGPT වගේම කැමති prompt එකක් මෙතන දීලා ඕන දෙයක් generate කරන්න, ඕන දෙයක් අහන්න, ඕන දෙයක් search කරන්න වගේ ඕන දෙයක් කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි ඔයා sign වෙන්න ඕනේ නැහැ. හරි මම මෙන්න මේ වගේ prompt එකක් දුන්නා generate Facebook post caption for Christmas කියලා අපි බලමු. කොයි විදිහ අවුට්පුට් එකක් මෙයා දෙයිද කියලා රයිට්. අට බලා ගන්න පුළුවන් ChatGPT එකේ වගේම මෙන්න මේ විදිහට අපිට ඕනි විදිහටම මෙයා ආන්සර් එක අපිට හදලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේක රීරයිට් කරන්න, ෂෙයා කරන්න වගේ ඕන දෙයක් මෙතනදි කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි අපි මොන හරි ප්‍රශ්නයක් අහුවොත් මොන හරි ඩේටා එකක් ඇහුවොත් එයා ඒවා ගත්තේ මොන සෝස් එකෙන්ද කියලාත් මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් පෙන්නනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් ඉමේජ් සර්ච් කරන්න, වීඩියෝ සර්ච් කරන්න, ඉමේජ් ජෙනරේට් කරන්න වගේ ගොඩක් දේවල් මේ platform එකේ කරන්න try කරලා බලන්න. ChatGPT වගේම ඔයාගේ වැඩ ලේසි කරගන්න මේකත් සුපිරි platform එකක් වෙයි. ඉතින් මේ වගේම තවත් අලුත් දේවල් දැනගන්න අපේ channel එක subscribe කරලා යන්නත් අමතක කරන්න එපා. වීඩියෝ ගැන හිතන දේ කමෙන්ට් එකක් දාලා යන්න.